Ladies and gents, වෙලාව තුනහමාරයි. සතියකට පස්සේ ජිම් එකට යන්නේ. මල මගුලක් වෙලා තිබ්බේ ගිය සතියේ. But it is what it is. කරන් යන්න පුළුවන් තරම් හොඳට. එච්චරයි නේ කරන්න පුළුවන්. ජන් ජන්. ඉතින් ළඟ ජිම් එකේ දැන් ඉතින් දෙන්න තියෙන දොමෙන් යන්න. Ladies and gentlemen, workout එක ඉවරයි. Feels so good. මං හිතන්නේ මං සතියකින් විතර ගිහිල්ලා නැතුව අද ගියේ. එතනට යන එක තමයි. එතනට ගියායින් පස්සේ පළවෙනි එක ගැහුවායින් පස්සේ ෆුල් ආතල්. එතනට ගිහිල්ලා අර නැගිටගෙන තුනට නැගිටගෙන ඇඳගෙන යන එක තමයි පොඩ්ඩක් අමාරු. එතන අර පැය දෙකක් ගැන හිතනවා. ඒක ඉතින් මගේ වැරද්ද. ඒක ඉතින් මමම තමයි හදාගන්න ඕනේ. But we'll try ඉතින්. Let's try and I need like let's try. Trying is the only option, my friends. Trying is the only option. දැන් වෙලාව හතරයි හතලිහයි, හතරයි පනහයි. ගිහිල්ලා අපේ මල්ලිව විනාඩි 10ක් විතර ඇවිද්දවලා එතනත් මට පොඩි එක්සර්සයිස් එකක් වැටෙනවනේ. ඊට පස්සේ ඉතින් වැඩට යන්න තමයි තියෙන්නේ. අද යන්න තියෙන්නේ ෆ්ලින්ඩර්ස්. ෆ්ලින්ඩර්ස් එකට ගිහිල්ලා අපේ ඒඩ්‍රියන් අයියා ඉන්නේ. සපත් දාන්න තියෙන්නේ ඉතින්. ජය ජය, see you soon. ඉන්න සැප ජීවිත. වන ඉන්නවා ඉතින්. Yes, say good morning. Say good morning. Say good morning. අකට වෙලාවකට මූ පව් කියලා තියෙනවා. මං ඇවිදින්න යනවා නම් මූත් ඇවිදින්න යනවා. මූට එක්සර්සයිස් කරන්නත් වෙනවා. හැබැයි හොඳ වැඩේ ඕකට. නැත්තම් ඕක ගෙදරට වෙලා නිකන් නිදි වෙන් ඉන්නවා. මී හරකෙක් වගේ. ඒක නම් අවුලක් නෑ. දැන් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපේ ස්ටෙප් කවුන්ට් වෙන්නේ 1 2 1 2 කියලා. මූගේ කවුන්ට් වෙන්නේ 4ක් කියලා. නෑ 1 2 3 4 5. අරූගේ කවුන්ට් වෙන්නේ කොහොමද දන්නේ නෑ? Welcome back with me in Rushita Prabhat channel. Yes sir. New haircut? Sorry? New haircut? Yes sir. New Sir, haircut. very 30 bucks only sir. Looking very good, looking very good sir. What is the day for today sir? Good to see you sir. How are you sir? Thank you very much sir. Welcome to the club sir. Welcome to the kitchen again. Our AR89 is doing some smashed avocado. Smash avocado. He makes I the can best. smash the avocado. Adrian in the kitchen is making a beautiful This is grilled fish ball. What do you call this? Grilled fish ball. Grilled fish ball. There you go. Slowly, don't give it too much. That's it. Ladies and gentlemen, වැඩ ඉවරයි සුද්දෝ. මං හිතන්නේ දැන් මූ තරම් බල්ලෙක් කවුරුත් එක්සර්සයිස් කරන්නේ නැති. මූ උදේටත් ඇවිදිනවා රෑටත් ඇවිදිනවා. මූට ට්‍රැක පනිනවා දැන් කොයි වෙලාවෙ හරි. මොකද්ද කියන්නේ? එහා පැත්තේ පඟරන ට්‍රැක ඇය කනවා ඉතින්. Boys, girls. Miss වුණා. ඔව් හොඳම කෑල්ල මිස් වුණා. මේ පුඩුම් බය හිටියේ. මේ අපි කුසලුත් ඇවිල්ලා ඉන්නවා. මේ අපි පොඩි රෙස්කියු මිෂන් එකක් කරා. එන්න මෙහා. අම්මට ඕක එළියට පනියකෝ. මෙන්න මෙයාව අපි රෙස්කියු පාරක් දානවා. වහපන් වහපන් වහපන්. මෙයාව රෙස්කියු පාරක් දැම්මා. දැන් ගිහින් වෙට් කෙනෙක්ට ගාඩ දෙනවා. ජයෙන් ජය. This, do you want your bag back? බොයිස්ලා. අපේ ඉතින් කුසල් අයියත් එක්කත් කෝල් එකක් දාලා මේ හම්බෙලා හිටියේ. අපි අද මේ පින් වැඩක් කරගත්තා නේ පින් නෙමෙයි ඒක නම් හොඳයි බං කරගත්ත එක. ආ ඒකේ නිකන් පොඩි කෑල්ලක් තියෙන්නේ. ඒකේ අර මුල අමතක වෙලා තිබ්බේ මුල ස්ට්‍රෙස් වෙලානේ හිටියේ මොකද්ද මේ කරගන්න ඕනේ කියලා. ආ ඔව්. නෑ මං කියන්නේ මේ මම ගත්තා අර ඔයා මේ ෆෝම් එක පුරවද්දී. ආ ඔව්. අම්මෝ. මේ ඕකේ කුසි, එහෙනම් අපි තිබ්බා. හරි. ඕකේ බේබි. ජය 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 බයි කියන්න. කට්ටියටත් බයි කියන්න කුසා. බයි ළමයි. එළ කිරි. ජය ජය බයි බයි. Friends. අපිත් ඉතින් වැඩ ඉවරයි අදට. අද උඹ ගියේ නෑ, පොඩ්ඩක් කම්මැලි හිතුණා. මේ සති අන්තේ පොඩි පොඩි වැඩ වගේක් තියෙන එක හන්දා දැන් මම ලොං වීකෙන්ඩ් අතල ඒකට සෙට් වුණා. අපේ පුතා ඉන්නවා. පුතා මොකද්ද කරේ අද පුතා? ආ අයියෝ හායි හායි හරි හරි. පුතා මල්ලි මගේ මේක සුපිරියට පේනවා කියලා මං හිතනවා. මේක ලයිට් එක මොකක් හරි දාන්න ඕන. සෙක්සි බනානා නෝ. අපේ කබයා මල්ලි ඉන්නවා. කබයෝස් අයියෝ කබයා කබයා අපේ. කබයා කබයා. Okay, I'm gonna call it a day. Yeah, හෙටත් බලමු මොකක් හරි ලොකු දෙයක් වෙනවා නම් අනිවාර්යෙන් ටොක්ස් එකක් දාන්න. නැත්තම් ඉතින් පොඩ්ඩක් මාත් ඉතින් ඉන්න ඌව පාරක් කරලා ෂේප් එකේ. එහෙනම් කොල්ල, it's been an absolute pleasure. Thank you so much for all this time you spent on me. I really appreciate that. And I'm holy shit, it's very nice, and thank you so much. I appreciate all the guys who watch, and thank you so much. It's been an absolute pleasure. Have a lovely day. All right, bye bye. Love you.